Korean with Lahiru මගේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ channel එකෙන් ඔයාලට කියලා දෙනවා කොරියානු විභාගය සමත් කරගන්න අත්‍යවශ්‍ය කරුණු සහ පාඩම් කොටස්. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. හොඳයි, ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ පාඩම් සම්බන්ධ දෙයක් නෙවෙයි. නමුත් ඒ වුණාට මේ දවස්වල ඔයාලා කොරියානු විභාගය සම්බන්ධයෙන් ලෑස්ති වෙලා ඉන්න නිසා මම ඔයාලට ඒ හා සම්බන්ධ වෙන පණිවිඩයක් ගැන තමයි කියන්න යන්නේ. ඉතින් මේක මෙහෙම අපි පටන් ගමු මෙහෙම. ඉතින් මෙතනදී දැන් ඔයාලට සල්ලි දාන්න කියලා තියෙනවා accounts number දීලා. ඉතින් ඒකට ඩිපොසිට් කරලා තමයි ඇඩ්මිෂන් එක ගන්න තියෙන්නේ. මොකද ඒකේ ස්ලිප් එක අරගෙන ස්කෑන් කරලා ඇඩ්මිෂන් එක ගන්නකොට ඒක අප්ලෝඩ් කරන්න ඕන. ඉතින් මෙතනදී දැන් මම කියන්න ආවේ ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම ඇඩ්මිෂන් ගන්නකොට මේ සල්ලි දාන accounts number එහෙම මෙහෙන් කොහෙන්වත් ගන්න යන්න එපා. අනිවාර්යයෙන්ම මම දාලා තියෙන එක අනිවාර්යයෙන් මේක හරි. ඉතින් ඒ වුණාට ඔයාලා සල්ලි දාන්න යනකොට ඔය WhatsApp එකේ share වෙන දේවල්, ඊට අමතරව Facebook වල share වෙන දේවල්, ඔය ඒ වගේ social media වල share වෙන දේවල් බලලා ඒ වගේ තියෙන accounts number වලට සල්ලි දාන්න යන්න එපා කොයි වෙලාවටවත්. මොකද ඒ සල්ලි අනිවාර්යයෙන්ම පිටතට යන්න පුළුවන්. ඒ කියන්නේ වෙන කෙනෙකුගේ account number එකකට ඔයා දැම්ම වෙන්න පුළුවන්. ඒ නිසා මේ වැඩේ කරන්න යන්න එපා. අනිවාර්යයෙන්ම පිළිගන්න පුළුවන් තැනකින් accounts number අරගෙන දාන්න. මේ මම දාන්න යටින් description එකේ. ඉතින් ඔයාලා එතනින් අරගන්න. මම හරියටම දාන්න accounts number. මොකද මේ දවස්වල මට දැනෙනවා අනිවාර්යයෙන්ම හොරකම් වංචා අනිවාර්යයෙන්ම වෙයි කියලා මට හිතෙනවා. මොකද දැන් මේක හැමෝ අතරම ප්‍රසිද්ධයි. මේක online දාන්න තියෙන. ඉතින් සල්ලි අපි deposit කරන්න ඕන කියලා හොඳටම දන්නවා. ඉතින් ඒ නිසා සෑහෙන accounts number ඔයාලා අතරේ share වේවි. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඒවට ඔයාලා මුහුණ දේවි. ඉතින් ඒ නිසා හැම දෙයක්ම පරිස්සම් වෙලා ඔයාලා හරියටම accounts number වල සල්ලි දාලා ඉවරලා රිසිට් එක අරගෙන ඇඩ්මිෂන් එක ගන්න. හොඳයි, එහෙනම් එච්චරයි ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් එහෙනම් ඔයාලට මොනවද ගැටලු තියෙනවා නම් තව අහන්න යටින් කමෙන්ට් එකක් දාන්න. මම ඒවට රිප්ලයි කරන්නම්. හොඳයි, එහෙනම් අදට මම ගිහිල්ලා එනවා. ඔයාලට සුබ දවසක්.